කොහොමද ඔයාලට Thru our lens YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මෙන්න අපේ 4 වෙනි vlog එක. මේ පාර අපි යන්නේ ජෝර්ජියා වල අගනුවර තිබිලිසි බලන්න. මේ තියෙන්නේ අපේ කලින් බ්ලොග් එක. ඕස්ට්‍රියාවේ ලස්සන හල්ස්ටඩ් ගම ගැන. දැන් වෙලාව 1:00යි. අපේ ෆ්ලයිට් එක 3:00ට. දැන් අපි එයාපෝට් එක ළඟටම ඇවිල්ලා ඉන්නේ. අපිට පොඩි අකරතැබ්බයක් වුණා. travel insurance එක අරන් තිබුණේ නෑ. ඒ හින්දා check in වෙන්න දුන්නේ නෑ. විනාඩි 5-10ක් ඉඳලා online travel insurance එකක් ගන්න වුණා. දැන් තමයි මේ checking වෙලා ඇතුළට යන්නේ. හැමදාම කොයි හරි travel කරනකොට බුදුම බයකින් එන්නේ මොන හරි අමතක වෙයි නැත්නම් වීසා හරි මොන හරි ඉෂුව එකක් වෙයි කියලා. දැන් මේ හැම වෙච්ච දෙවනි පාර. ඊට කලින් ටර්කි ගිය වෙලේ නිලංකගේ e-visa එකේ නමේ පොඩි වෙනසක් තිබිලා අපිට බෝඩ් කරන්න දුන්නේ නැහැ. ඉතින් ඒ වෙලෙත් ටිකක් වෙලා ඉඳලා ටක් ගාලා e-visa එකක් ඇප්ලයි කරලා තමයි අපි බෝඩ් වුනේ. ඔන්න දැන් අපි ඉන්නේ ටිබිලිසි එයාපෝට් එකේ. ඔන්න අපේ නිලංකගේ favorite hot wine. Hot wine. Glintwein. මේ ආච්චිගෙන් අපි මේ hot wine ගන්නවා. මෙන්න hot wine. මේ hot wine sizes දෙකකින් තියෙනවා. දැන් මේ නිලංක බොන්නේ obviously ලොකු size එක. medium නේ. ඔව් මේකට වඩා ලොකු එකක් තිබ්බා. මේක කීයද? 25යි gel. ගෙල් කියන්නේ මෙහි කරන්සි එක. ඒකේ නම ජෝර්ජියන් ලාරි. මේ මම ගත්ත සයිස් එක පොඩි සයිස් එක. ඒක 15 නේ. 15. චිබු Маленький. И собрал весь домой. Okay. И dog. Cute. What's the name? Molly. ඔන්න අද දවසේ අකරතැබ්බ නම්බර් 2. අපි දෙන්න මේ travel කරන 17 වෙනි country. කවදාක්වත් travel agency එකක්වත් tour guide කෙනෙක්වත් අරගෙන කොහෙවත් ගිහිල්ලා නැහැ. ඔන්න first time ජෝර්ජියා අපි decide කරා travel agency එකකින් යන්න. ඔන්න දවස් ගානක් තිස්සේ බුක් කරලා තිබ්බ හොටෙල් එක මං ඒ ඒජන්ට් මැසේජ් කරා ගොඩක් පාරක් to make sure balcony එකක් තියෙනවා කියලා view එකත් එක්ක. හොටෙල් එකට ගිහාම ඒ room එකේ no balcony. ඉතින් ගොඩක් වෙලා ගියා පොඩ්ඩක් ඒක sort out කරගන්න. අපි එතනට වෙලා හිටියා. ඊට පස්සේ guide ඇවිල්ලා අපි අලුත් හොටෙල් එකකට දැම්මා. හැබැයි දැන් ඉන්න හොටෙල් එකේ ලස්සන view එකක් තියෙනවා. Hello, Najo. Yeah? Nice to meet you. Nice to meet you. Hey, How are you? ඔන්න අපි first day ජෝර්ජියා වල old town එක බලන්න යන්න තමයි හදන්නේ. හැබැයි අපිට ජෝර්ජියන් කරන්සි එක එක්ස්චේන්ජ් කරගන්න හම්බුන්නේ නැහැ. දැන් අපි මේ අපි ගාව තියෙන රියල්ස් දීලා ගෙල් නැත්තම් ජෝර්ජියන් ලාරි එක්ස්චේන්ජ් කරගන්නයි යන්නේ. ඔන්න මේ තියෙන්නේ මෙහි කරන්සි එක ගෙල් ජෝර්ජියන් ලාරි.
අපි එක්ස්චේන්ජ් කරන්න හිතාගෙන හිටියේ කතාවලින්. හැබැයි අපේ ටුවර් ගයිඩ් කිව්වා මෙහෙන් එක්ස්චේන්ජ් කරන එක හොඳයි for a better rate කියලා. ඒ හින්දා දැන් අපිට රියල් 100කට කීයක්ද? 65යි. රියල් 100ක් දුන්නාම ගෙල් 65ක් හම්බුණා. ඉතින් ඒ රේට් එකට තමයි අපි එක්ස්චේන්ජ් කරේ. අපි තාම ඕල්ඩ් සිටි එක බලන්න ගියෙත් නෑ. හැබැයි ඊට කලින් පටන් ගත්තා පොඩ්ඩක් shopping යන්න. ප්ලෑන් එකේ shopping තිබුණේ නෑ අද ඇත්තටම කිව්වොත්. හැබැයි අපේ නිලාගගේ සපත්තුව කැඩුනා. ඒ හින්දා අනිවාර්යෙන් සපත්තු දෙකක් ගන්න ඕන. දැන් මේ ටුවර් ගයිඩ් අපිව shopping mall එකකට දාලා පැයකින් ගන්නම් කියලා කිව්වා. මේ ඉන්නේ අපේ සපත්තු කැඩුන අහිංසකයා. මේ කවුද මේ? මට බයයි. හොඳට නිදි. මහතයි මෙහෙනේ. අපි ට්‍රිප්ස් යනකොට ලිලංක හැමතිස්සෙම බෑක්පැක් එකක් යූස් කරනවා. අපේ ට්‍රයිපෝඩ්ස්, කැමරා, GoPro ගන්න. හැබැයි ඔන්න මේ පාර අපි හොයලා ගත්තා මේ ට්‍රොලි බෑග් එක. මොකද පිටේ එල්ලන් යනකොට බර දාලා ටිකක් අමාරුයිනේ. ඒ හින්දා දැන් මේ ට්‍රොලි බෑග් එක ඕනනම් පිටේ එල්ල ගන්නත් පුළුවන්. හැබැයි ඉතින් මේ වෙනවනේ. ඒ සියගම ඇදගෙන යන්නයි තියෙන්නේ. ඔන්න දැන් ඉන්නේ අපි රැන්ග්ලර් කියන ෂොප් එකේ. දෙකක් තියෙනවා දැන් මේ හිතා ගන්න බැරුව ඉන්නේ. It's too good, I guess. It's dark brown. It's light brown. ඔන්න නිලංකගේ අලුත් සපත් දෙක. මේක 15% නේ අපිට ඩිස්කවුන්ට් එකක් හම්බ වුණා. ගෙල් 170යි රියල් 230ක් වගේ. You are making link to the videos, right? Yes. Call it a sepis query. Mm-hmm. This is, you know, for Christians, the bread is a body of Jesus and the wine is a blood of the Jesus. That's why they believe that they put this bread inside the wine, and it's calling a sharing process. Because when Jesus had the Last Supper with his students, he sat and he told, today I will die, but you should to remember that I'm staying in your body, and this is my body and this is my blood. Sharing. That's why we call it sharing process. And it's written, and it's here. It's a Georgian flag. There's a crosses, but it's all the letters of Georgian language, because we have a 3 type of language in Georgia. This is the old one, and this is for you one. For you one. Thank you. The biggest church in Georgia and second biggest church, Orthodox church in the world. දැන් අපි ඉන්නේ චර්ච් එකේ එළියේ. මාර ලස්සන view එකක් තියෙනවා. මෙතනට සිටි එක පේනවා. මේ තියෙන්නේ පීස් බ්‍රිජ් එක. මේ පීස් බ්‍රිජ් එක හදලා තියෙන්නේ 2009. 2008 රෂ්‍යා එක්ක තිබුණ යුද්ධය වුණායින් පස්සේ ඒකේ 1 year anniversary එක සෙලිබ්‍රේට් කරන්න තමයි මේ බ්‍රිජ් එක හදලා තියෙන්නේ.
Like this. This is little. Is this, yeah, okay. 2 years. 2 years. It's big. This is big, yeah. How old? 6. 6. What about him? Name Pasha. Pasha. Okay. Professional. Professional. Huh? No problem. Aww. Yeah, touchy, no problem. This new. New. New set, huh? Beautiful. 60 day open. Yeah. This 2 meter. 2 Okay. meters, right. Beautiful. Thank you. ඔන්න දැන් අපි කේබල් කාර් එකෙන් සිටි එකේ view point එකක් තියෙනවා. ඒක බලන්න යන්නයි හදන්නේ. Sri Lanka! Sri Lanka, ඔන්න දැන් අපි view point එකේ ඉන්නේ. මාර ලස්සනයි මෙතන ඉඳන් බලනකොට සිටි එක. Hello Kitty. Hello Kitty. Pose, pose. Hello. Hi. Huh? Again? Oh. Kafelerde olan. Bu da dans verdiğim insanlar. මේ තමයි Freedom Square. Bronzers 2යි, highlighters 6යි. මාර මහන්සි දවසම ඇවිත්තා එහෙට මෙහෙට. දැන් තමයි කෑවේ. අපි දෙන්න දැන් මේ ආයි Freedom Square එක පැත්තට ඇවිදගෙන යන ගමන්. දැන් ගයිඩ් එනවා කිව්වා ආයි අපිව පික් කරන්න. එයා අපිව සමහර තැන්වලට ඩ්‍රොප් කරලා එයා යනවා.
ආයි අපි කෝල් කරාම ඇවිල්ලා අපිව පික් කරනවා. ඉතින් දැන් කිව්වා එන්න කියලා. ටිකක් කලින් යන්න කියලා බැලුවේ හොටෙල් එකට. මොකද හෙට උදේම ලෑස්ති වෙලා ගෝදාවරි යන්න ඕනේ. අපිව පික් කරනවා කිව්වා 9:00 විතර. 3 hours drive එකක් සිටි එකේ ඉඳලා mountains වලට යන්න snowing. ඔන්න මේක තමයි අර කිව්ව view එක. අර ඊයේ හොටෙල් මාරු කරලා කම්ප්ලේන් කරලා ආවේ මෙන්න මේකට. හොටෙල් එකෙන් ආයි චුට්ටක් එළියට ආවා. පොඩක් ඇවිදින්න යන්න කියලා. මේ ළඟපාත ඇත්තටම කිව්වොත් අපේ හොටෙල් එක තියෙන්නේ ඕල් ටිබිලිසි සිටි එක ගාවමයි. ඒ හින්දා මේ දැන් රැට මොන හරි කන්න බොන්න හොයාගන්න තමයි මේ යන්නේ. මොකද මෙහි ගොඩක් ප්‍රසිද්ධයි වයින් වලට. That's fine. Layers of cheese. ඔන්න වයින් බීලා කචපුරි කාලා ආයි හොටෙල් එකට යන ගමන්. කචපුරි මාර හෙවි. ඒ කියන්නේ අර මොනවාද චීස් 2 layers තියෙන හින්දා කොහොමවත් ඉතින් චීස් හෙවිනේ. ඒ හින්දා මේ වයින් එකයි කචපුරි එකයි දෙකම මේ වෙලා දැන් ගිහලා නිදිය ගන්න තමයි ඕනේ. ඔන්න අපේ ටිබිලිසි වල පළවෙනි දවස ඉවර. අපිත් එක දිගටම රැඳිලා ඉන්න. අපේ vlogs ගැන අපිට ඔයගොල්ලන්ගේ genuine feedback දෙන්න. So yeah, that's all. Thank you.